දෙ කළු කරාපු පහන්තිරය මැදටාපු අනුමන්තත් පුදුම හිතනවා. ආමාටත් බැරි වුණා මහවැඩකට පෙළඹුණා අපි දැකලා එයා හඳනවා. ඇයි මොකද එයා නෑ දැන්නයා මෙහෙ නෑ. ඇටිය මැද්දෙ කළු කරාපු පහන්තිරය මැදටාපු අනුමන්තත් පුදුම හිතනවා. ආමාටත් බැරි වුණා මහවැඩකට පෙළඹුණා අපි දැකලා එයා හඳනවා. ඇයි මොකද එයා නෑ දැන්නයා මෙහෙ නෑ. හිතනවා මාතත් බැරි වුණා මහවැඩකට